හිච්චා මව්තුමියනි තුනට කවුන්ටිං ක්ලාස් නේද? අනේ අපේ හිච්ච කාමරේට දුවලා ගිහින් ක්ලාස් එකට ජොයින් වෙනවා. මෙහෙම කතන්දරයක් දන්නේ නැති හිච්චගේ තාත්තා කාමරේ දොර ගාවට එනවා. හිච්චා අද වොෂ්රූම් ගියාද? ඇහෙනවද? පැහැදිලිව පේනවද? ඔව්. කොමඩ් එක ෆ්ලෂ් කරලා දාවේ. මං කියන දේ පැහැදිලිව පේනවද? ඇහෙනවද? ඔව් ඔව්. ඒක ඇතුළට නහයක් අරන් යන්නේ නෑ. අනික මම නොදන්නා මේ උඹේ මතකෙ ගැන. කොතනින්ද නැවැත්තුවේ? මම නවත්තපු තැනක්වත් උඹලට මතක නෑ නේද? මට නම් මතකයි. මතකයි? හොඳට මතක් කරපන් ඇතුළට ගිහලා මොකද්ද කරේ කියලා. කොතනද නැවැත්තුවේ? ලිපි ද්‍රව්‍ය ලබා ගැනීම. ඈ? මොනවද මං කියන්නේ? උඹට පෛත්‍යයන්ද? ලිපි ද්‍රව්‍ය මිලදී ගැනීම කියන කොටස කතා කරේ. ඔව්. ඔව්. පෛත්‍යයන්ද කිව්වම ඔව් කියන්නේ? එකට එක කියන්න බෑ කන පලනවා හරිද? තාම අපි ගණන් හදන්න තාම ප්‍රවිෂ්ඨ වුණේ නැහැ. හරි? හරි. හරි තමයි. මේ ලෝකේ යකෝ අවංකව ළමයෙක්ගේ සාර්ථකත්වයක් දකින්න මහන්සි වෙන්නේ තුන් ගොල්ලයි. අම්මයි තාත්තයි ගුරුවරු. ඒ තුන් ගොල්ලන්ට ගරු කරන පුරුදු වෙන්න. ඕක නෙවෙයිනේ තුන. ඈ? පොර උඹ එනවද යකෝ මට උගන්වන්න? කියන් බලන්න තව කවුද එහෙනම් ළමයාගේ සාර්ථකත්වයට මහන්සි වෙන්නේ කියලා? බැංකු ණය. බැංකු ණය? හිච්චා උඹ මාව විහිළුවකට ගත්තද? ආ ඒක තුනද? ඔව්. ඔව්. මට බෑ මට බෑ ඩැඩි. පියතුමනි.